ඔය පළවෙනි හත් දවස ගෙවෙනවා කියලා කියන්නේ. මේ මළගිය ප්‍රාණකාරයෙකුට පින්වතුනි පුදුම වද වේදනාවක් විඳින්නේ. හේතුව පින්වතුනි සමහර එකෙක් දන්නේ නැහැ මැරුණාට මැරුණා කියලා. මේ පණ ගියා පින්වතුනි දන්නේ නැහැ මැරුණා කියලා. මේ ගිහිල්ලා තමන්ගේ දරුවන්ව අත ගන්නවා පින්වතුනි, අත ගන්නකොට අහුවෙන්නේ නැහැ. දැන් ඔබ හිතලා බලන්නකෝ පින්වතුනි, ඔබ දවසක් ගිහිල්ලා තමන්ගේ දරුවව ගිහිල්ලා මේ බදා ගන්න හදන දරුවව එන්න පුතේ යන්න කියලා අඬ ගහනකොට පින්වතුනි ඔබට අහුවෙන්නේ නැහැ. ගෙදර කුස්සියේ කෑම තියෙනවා පින්වතුනි, ගිහිල්ලා මේ බෙදා ගන්න හැන්ද අල්ලනකොට හැන්ද අහුවෙන්නේ නැහැ. අර බත් ටික කා ගන්න විදිහක් නෑ. රසම කෑම පින්වතුනි. ආසාවෙන්ම හදාගත්ත කෑම. සමහරට ඔබ ආසාවෙන් කෑමක් හදාගෙන නාගෙන එහෙම එනකොට මලා මගදී. දන්නේ නෑ ඉතින්. කය වැල්ලා එතන මැරිලා. මල පෙරේතයා ඉපදිලා ඉන්නවා දැන් එනවා මේ. මලා කියලාවත් දන්නේ නෑ. එන්නේ අරක කන්න. ඇවිල්ලා පින්වතුනි හැන්ද අල්ලන්න හදනකොට අහුවෙන්නේ නැද්ද? පින්වතුනි ඔබ ගාව තියෙන සත පහක දෙයක් අරයි යන්න බෑ. ඔබමයි පින්වතුනි ඒ ඉන්නේ. ඔබමයි කොහොම තේරුම් ගන්න ඕනේ? ඔබම නෙමෙයි. නමුත් ඔබමයි ඉන්නේ. හේතුව මොකද්ද? මෙතන ඔබට තිබිච්ච ආසාවල් ටික එහෙම මොකද හේතුව? මේ දැන් ඉන්නේ කලින් හිටපු ඔබම නෙමෙයිද? මම මේ කියන්නේ ඔබ කියලා එකක් අපි හදාගමු දැන්ට. මේ කලින් හිටපු ඔබ නෙමෙයිද ඉන්නේ? හේතුව එහෙම කියන්නේ ඇයි? කලින් හිටපු එක්කෙනා කලින් හිටපු ජීවිතේ තිබිච්ච ඕන එපාකම් ටික ඔක්කොම තාමත් ඔබට තියෙනවනේ. එහෙනම් පින්වතුනි මේ මරණය වුණා කියලා ඒ ඕන එපාකම් එකක්වත් නැති වෙන්නේ නෑ. ඒව එහෙම්මම තියෙනවා. දැන් ඔබ කල්පනා කරලා බලන්න නූල් පොටක දෙයක් අරන් යන්න බෑ. ඔය රැස් කරලා තියෙන කිසිම දෙයක් අරන් යන්න බෑ. ඔබ ඔය ටික රැස් කරන් ඉන්නේ මං දන්නවා පින්වතුනි. ඔබ ඔය ටික රැස් කරන් ඉන්නේ ඔය ආස්වාද විඳින්න ඕන නිසා. හරි හරි. කිසි දෙයක් අරන් යන්න බෑ. මේ මොකද්ද කරන්න ඉන්නේ ගිහිල්ලා? අනාථ වෙනවා කියන එකේ උපරිමය නේද මේ? ඔබ ඔබගේ අනාගතය දිහා දකින්න. දැකලා පින්වතුනි ඕකට පිළියමක් කරගන්න. සමහර විට පොඩ්ඩක් දුක් විඳින්න වෙයි පින්වතුනි. මොකද හේතුව මුල් කාලේ සමහර විට පින්වතුනි දර බැඳීම් තියෙනවා. ඒ තියෙන බැඳීම් නිසා පින්වතුනි සමහරට පැවිද්දකට එහෙම හිත හදාගන්න හරි අමාරු වෙයි. ස්වාමි පුරුෂයාට ආදරේ, බිරිඳට ආදරේ, දරුවන්ට ආදරේ මොනවා ටිකක් තියෙනවා. ගෙදර බැඳීම් ටිකක් තියෙනවා. සමහරට ඇවිල්ලා අඬන්න වෙයි. භාග්‍යවතුන් වහන්සේ දේශනා කරන්නේ පින්වතුනි මහණෙනි අඬපියව්, වැළපියව්, ශෝක කරපියව්. හැබැයි අඬ අඬා වැළපි වැළපි හරි මේ භව ගමන කෙලවර කරගන්න. මේ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ මේ ප්‍රතිපදාව වඩව් කියලා. සදහටම නිදහස් ලෙස. පින්වතුනි කවුරු නිසාවත් මේ ගමන ප්‍රමාද කරන්න එපා. කවුරු නිසාවත් ප්‍රමාද කරන්න එපා මේක. වගකීම් තියෙනවා නම් ඒවා කරන්න ඒක කිසි ගැටලුවක් නෑ. මං කිව්වේ මහණ වෙන්න එන්න කියලා නෙමෙයි. ඔක්කොටම මහණ වෙන්න එන්න බෑ. පුළුවන් අය කරගන්න. හැබැයි කවුරු නිසාවත් මේක ප්‍රමාද කරන්න එපා පින්වතුනි. ඔබ හිඟමනට වැන්නත් මේක ප්‍රමාද කරන්න එපා. මොකද හේතුව පින්වතුනි ඔබ හිඟමනට වැන්නත් ඔබට ජීවත් වෙන්න පුළුවන්. නමුත් ඇස් දෙක නැතුව ඔබට ජීවත් වෙන්න බෑ. ඇස් දෙක නැතුව කන් දෙක නැතුව පින්වතුනි ඔබට රූප බලන්න ශබ්ද අහන්න බෑ. ශබ්ද අහන්න ආසාවෙන් හිටපු කෙනා වයසට යනවා කියලා කියන්නේ පින්වතුනි මහා පුදුම දුකක් වෙනවා. ඔබ විශ්වාස කරන්න පින්වතුනි පිට රටේ ඉන්න මිනිස්සු පිට රටේ ඉඳලා වයසට යන මිනිස්සු පින්වතුනි පුදුම දුකක් විඳිනවා. මොකද මේ මිනිස්සුන්ට තරුණ කාලේ පින්වතුනි උපරිමයට තිබ්බ මිනිස්සු. මොකද මේ මිනිස්සු ආස්වාදයේ පිණිසම ජීවත් වෙච්ච මිනිස්සු. ඒවටම හුරු වෙලා පින්වතුනි මුළු දවසම ආස්වාදීව ජීවත් වෙන්න හදන මිනිස්සු නෙමෙයි. ඒකටම හරියන්නනේ පින්වතුනි ඒවා ඒ රජයෙන් ඒවා දේවල් නිර්මාණය කරලා තියෙන්නේ. මේ මිනිස්සුන්ට පුළුවන් තරම් ආස්වාදයෙන් ජීවත් වෙන්න. එහෙම ඒවට හුරු වෙච්ච මිනිස්සෙක් වයසට යනවා කියලා කියන්නේ. ඔබ හිතලා බලන්න පින්වතුනි ඔය පාක්කේ කරේ මේ ඉන්න ආච්චි අම්මා කෙනෙක් කොයිතරම් පීඩාවෙන් ඇද්ද. කතා කරන්න මනුස්සයෙක් නෑ මේ මිනිස්සුන්ට. වැඩි හරියකට පිස්සු හැදෙනවා. ඔබට දහමක් තියෙනවා පින්වතුනි පිළිසරණට. දැන් මේ මිනිස්සු පල්ලියට ගියයි කියලා හිතන්න. මොකද්ද ගන්න තියෙන පිළිසරණ? පල්ලියේ තියෙනවා වරදක් කියනවා නෙමෙයි පින්වතුනි. පල්ලියේ තියෙනවා ස්වර්ගයට යන පාර. හරි, දැන් ස්වර්ගයට යන්න කලින් ඉතුරු ටික ජීවත් වෙලා ඉන්න දැන්. අපි හිතමුකෝ පල්ලියෙන් ස්වර්ගය හදලා දෙයි කියලා. දැන් අවුරුදු 80යි. 100න් මැරෙන්න තියෙන. කන් දෙක ඇහෙන්නෙත් නෑ, ඇස් දෙක පේන්නෙත් නෑ. දැන් පල්ලියට ගිහලා මොකද්ද බලපං? ඒකයි පින්වතුනි, ඔබ ඔබගේ අනාගතය ගැන හිතන්න. මේ තරුණ වයසේදී හිතන්න. දැන් ඔබ මට කියන්න පින්වතුනි. ඔබට මේ කියපු ටික ඔක්කොම තේරෙනවා නම් ඇයි මම කියන්නේ කියලා ඔබගේ දරුවව ශාසනයට බාර දෙන්නේ? මම මේ කියපු ටික ඔක්කොම අවබෝධයෙන් කියන නිසා පින්වතුනි එහෙම කියන්නේ බාර දෙන්න කියලා. ඔබ සමහරට හිතේ අනේ අපරාධනේ. ඔබ මට කියන්න පින්වතුනි, දොස්තර කෙනෙක් ඇවිල්ලා කිව්වොත් එහෙම. අපි දැන් ලංකාවේ ඉන්න එකම දොස්තර කෙනා ඉන්නේ ඒ ක්ෂේත්‍රයට. කවුරු හරි ස්පෙෂලිස්ට් කෙනෙක්. එතුමා ඇවිල්ලා කිව්වොත් එහෙම අනේ මට පැවිදි වෙන්න ඕනේ මාව පැවිදි කරගන්න කියලා. පින්වතුනි, එතුමාලා ඔය ඔපරේෂන් එකක් මට කරගන්න තිබ්බත් මං මක් කරයි. පැවිදි. මට වැඩි කාලයක් ජීවත් වෙන්න ඒ මිනිහා සතර අපායට යන්නේ.